Hello. So how are you? ඉතින් අදත් ඔයා ඉගෙන ගන්න යන්නේ ඉතාමත් වැදගත් පාඩමක්. අපි කොහොමද මේක අපේ ජීවිතයේ ඉංග්‍රීසි කතා කරනකොට ප්‍රායෝගිකව භාවිතා කරන්න කියන එක ඔයාලට මම ඉතාමත් ලස්සනට උදාහරණ සහිතව පැහැදිලි කරලා දෙනවා. මේ වගේ අදහස් ඔයා නිතරම සිංහලෙන් කතා කරලා ඇති. සමහර වෙලාවට ඔයා කියලා ඇති මම හිතනවා ඔයා මට උදව් කරයි කියලා. ඔක හරිම සරල කොටස් දෙකකින් අපිට අපේ අදහස් ප්‍රකාශ කරන විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. මම හිතනවා කියන අදහස දෙන්නේ I think කියන වචන දෙකෙන්. ඔයා මට උදව් කරයි. You will help me. එතකොට මම හිතනවා I think ඔයා මට උදව් කරයි. You will help me. I think you will help me. ඔතන මැදට that කියන වචනේ දාන්න පුළුවන්. I think that you will help me කියලා. that කියන වචනේ නැතත් එතකොට ඒක අඩු වුණාම තවත් වචනයක් අඩු වෙනවා. ඒ නිසා අපිට ඉතාමත් සරලව කියන්න පුළුවන්. ලොකු අපහසුතාවයකටපත් වෙන්නේ නැතුව I think you will help me. මම හිතනවා ඔයා මට උදව් කරයි කියලා. ඕකේ? මම හිතනවා ඔයා එයි කියලා. I think you will come. I think you will come. ඔය එයි, කයි, බොයි ඔය ඔහොම අනාගතය සම්බන්ධ අදහස් ප්‍රකාශ කරන අපි will කියන වචනේ තමයි භාවිතා කරන්නේ. will will කියන වචනේ දෙන්නේ අනාගතය පිළිබඳ අදහසක්. අනාගතයේ යම් දෙයක් කරයි නැත්නම් යම් දෙයක් සිදු වෙයි. එතකොට ඔයාලට කියන්න අවශ්‍ය වුණොත් මම හිතනවා ඔයා විභාගයේ පාස් වෙයි කියලා. මම හිතනවා I think ඔයා පාස් වෙයි විභාගේ. You will pass the exam. You will pass the exam. එතකොට ඔය කොටස් දෙක අපිට එකට කරන්න ඕනේ අපේ අදහස සම්පූර්ණ කරගන්න. මම හිතනවා ඔයා විභාගේ පාස් වෙයි කියලා. I think you will pass the exam. I think you will pass the exam. මම හිතනවා ඔයා විභාගේ පාස් වෙයි කියලා එහෙම නැත්නම් සමත් වෙයි කියලා. ඉතින් මේ විදිහේ මම දෙන උදාහරණ නිතර පුහුණු වීම කරන්න. මොකද අපි මේ භාෂාවත් එක්ක වැඩිපුර කාලය ගත කරන්න ඒ භාෂාව අපිට සමීප වෙනවා. අපේ ජීවිතෙත් එහෙමනේ අපි යම් දෙයක් එක්ක වැඩිපුර කාලය ගත කරද්දී ඒක අපිට ගොඩක් සමීප වෙනවා. පුද්ගලයෙක් වුණත් එහෙමයි. එතකොට මේ භාෂාවත් එක්ක උපරිම කාලය ගත කරන්න. ඔයාලට නිවාඩුවක් ලැබෙන වෙලාවට ඔයාලට ඉංග්‍රීසි ඇත්තටම ලස්සනට කතා කරන්න අවශ්‍ය නම් නිතරම ඒ දේවල් පුහුණු වීම කරන්න. නැතුව ඉබේට මේවා ලැබෙන්නේ නැහැ. ඕකේ? ඔටෝමැටිකලි මේ දේවල් ඔයාගේ ඔළුවට යන්නේ නැහැ. ඔටෝමැටිකලි මේ දේවල් කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒක උත්සාහ කරාම තමයි ඒක පුළුවන් වෙන්නේ. ඔයාලට කියන්න ඕනේ මම හිතනවා ඔයා මට සල්ලි දෙයි කියලා. අපි හිතමුකෝ ඔයාලට මොන හරි හදිසි අවශ්‍යතාවයක් වෙලා ඔයා යාළුවෙක් ගාවට ගිහිල්ලා කියනවා මම හිතනවා ඔයා මට සල්ලි දෙයි කියලා. ඒතර මම හිතනවා I think ඔයා මට සල්ලි දෙයි. You will give me money. You will give me මට money. You will give me money. ඒතර මම හිතනවා I think you will give me money. I think you will give me money. මම හිතනවා ඔයා මට සල්ලි දෙයි කියලා. ඕකේ? මම හිතනවා ඔයා මේ වැඩේ කරයි කියලා. ඔයා ඔගේ හිතවතෙකුට එහෙම නැත්නම් යාළුවෙකුට කාට හරි යම්කිසි වැඩක් බාර දීලා යනවා විශ්වාසවන්ත කෙනෙකුට. එහෙම වැඩේ බාර දීලා යන්න හදද්දී ඔයා කියනවා මම හිතනවා ඔයා මේ වැඩේ කරයි කියලා. එතකොට මම හිතනවා I think ඔයා මේ වැඩේ කරයි. You will do this work. You will do this work. දැන් ওই කොටස් දෙක අපි එකට කරන්න ඕනේ. I think you will do this work. මම හිතනවා ඔයා මේ වැඩේ කරයි කියලා. මම හිතනවා ඔයා මට උගන්වයි කියලා. ඔයා යම් කිසි ගුරුවරයෙකුට කෝල් එකක් දීලා කියනවා. එහෙම නැත්නම් ඔයාගේ හිතවතෙකුට කියනවා ඔයා නොදන්න දෙයක් උගන්වන්න කියලා. එතකොට ඔයා කියනවා මම හිතනවා ඔයා මට උගන්වයි කියලා. I think you will teach me. I think you will teach me. මම හිතනවා
ඔයා මට උගන්වයි කියලා. ඕකේ මම හිතනවා ඔයා මට අර ෂර්ට් එක මිලදී අරන් දෙයි කියලා. ඔයා කාත් එක්ක හරි shopping යද්දී ඔයාගේ හිතවතෙකුට ඔයාගේ අම්මට තාත්තට ඔයා කියනවා මම හිතනවා ඔයා මට මේ ෂර්ට් එක අරන් දෙයි කියලා. මිලදී අරන් දෙයි කියලා. I think you will buy me that shirt. I think you will buy me that shirt. That shirt කියන්නේ අර ෂර්ට් එක අර කමිසේ. I think you will buy me. ඔයා මට අරන් දෙයි කියලා that shirt. එහෙනම් පැහැදිලිද? මුල එක පැත්තක තියෙනවා I think අනිත් පැත්තේ you will buy me that shirt. ඔය දෙක එකට කරපුවාම අපිට අදහසක් ගන්න පුළුවන්. I think you will buy me that shirt. මම හිතනවා ඔයා මට මේ කමිසය මිලදී අරන් දෙයි කියලා. එතකොට මේ සම්බන්ධයෙන් අපිට I think මම හිතනවා අපි භාවිතා කරේ you ඔයා කියන වචනේ. අපිට වෙන නාම පදයක් හිතෙන්ද දාන්නත් පුළුවන්. මම හිතනවා ඇය ඔයාට බනී කියලා. මම හිතනවා ඇය ඔයාට බනී කියලා. මම හිතනවා I think ඇය බනී නම් she will blame. බනින් අහන්නේ ඔයා කියන කෙනා. She will blame you. මම හිතනවා ඇය ඔයාට බනී කියලා. I think she will blame you. I think she will blame you. මම හිතනවා ඇය මට කෝල් කරයි කියලා. අපි හිතමුකෝ මගේ හිතවත් කෙනෙක් නැත්නම් පරණ යාළුවෙක් හම්බෙලා මම යාට මගේ ටෙලිෆෝන් නම්බර් එක දුන්නා. ඉතින් මම හිතනවා ඒ ටෙලිෆෝන් නම්බර් එක ගත්ත ඇය කියන කෙනා මට කෝල් කරයි කියලා. එතකොට මම හිතනවා I think ඇය මට කෝල් කරයි. She will call me. I think she will call me. I think මම හිතනවා she will call me. ඇය මට කෝල් කරයි කියලා. මම හිතනවා ඇය මට කෝල් කරයි කියලා. I think she will call me. මම හිතනවා ඇය මේක තේරුම් ගනී කියලා. තේරුම් ගන්නවට understand. මේක this. ඇය තේරුම් ගනී she will understand this. මම හිතනවා I think එන I think කියන කොටස මුලට දැම්මේ. අපි හැම වාක්‍යයකම එහෙම දැම්මේ. I think she will understand me. I think she will understand me. Okay පැහැදිලිද? එතකොට අපි හිතමු යම්කිසි කෙනෙක් දැඩි අනතුරකට මුහුණ දුන්නා. එයා ඉතාමත් අසාධ්‍ය තත්ත්වයේ ඉන්නේ. වෛද්‍යවරුන්ට පවා එයා බේරගන්න බැරි තත්ත්වයක ඉන්නේ. දැන් එහෙම දේවල් වෙනවා ලෝකේ. හැබැයි අපි ප්‍රාර්ථනා කරනවා කෙනෙකුට ඒ වගේ දෙයක් වෙන්න එපා කියලා. ඒත් අපිට මේ සිදුවෙන සිදුවීම් නවත්තන්න බැහැනේ. එතකොට ඔයා කියනවා මම හිතනවා ඔහු මැරෙයි කියලා. මම හිතනවා ඔහු මැරෙයි කියලා. ඕකේ අපි සාමාන්‍යයෙන් එහෙම ප්‍රාර්ථනාවක් කරන්නේ නැහැ. එහෙම දේවල් වෙන්න එපා කියලා තමයි කියන්නේ. ඒත් ඉතින් සාමාන්‍යයෙන් අපිට යම් අදහසක් කතා කරද්දී එහෙම දෙයක් කියන්න වුණොත් I think he will die. තාම ඔහු මිය ගිහින් නැහැ. ඉතින් අනාගතේ එහෙම දෙයක් සිද්ධ වෙයි කියලා කියන්නේ අපි හැමෝම කවදා හිටියත් මැරෙන මිනිස්සුනේ නේද? I think he will die. මම හිතනවා ඔහු මැරෙයි කියලා. I think he will die. එතකොට ඒ will වලින් කියන්නේ යම් කිසි දෙයක් අනාගතයේ සිදු වෙයි කියන අදහස. ඕකේ? එතකොට අපිට ඔය will කියන pattern එක will කියන වචනේ අයින් කරලා අපිට මෙහෙමත් කියන්න පුළුවන්. මම හිතනවා ඔයාට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. එතකොට යම් කිසි කෙනෙක්ගේ හැකියාවක් ගැන කතා කරන්නේ. පැහැදිලිද? එතකොට will කියන වචනේ අවශ්‍ය නැහැ. යමක් කරන්න පුළුවන් කියන අදහස ගන්න නම් can කියන වචනේ ගන්න. I think you can do this. I think you can do this. මම හිතනවා ඔයාට මේක කරන්න පුළුවන් කියලා. I think you can do this. මම හිතනවා ඔයාට මාව තේරුම් ගන්න පුළුවන් කියලා. වගේ හිතවතෙකුට, වගේ පෙම්වතියට, පෙම්වතාට නැත්නම් අම්මට තාත්තට මොන හරි කාරණයක් සම්බන්ධයෙන් වා කියනවා මම හිතනවා ඔයාට මාව තේරුම් ගන්න පුළුවන් කියලා. තේරුම් ගනී නෙමෙයි. ඊට සමාන අදහසක් තමයි යන්නේ. ඔයා මාව තේරුම් ගනී නම් you will understand me කියලා කිව්වේ. දැන් මෙතනදී කියන්නේ ඔයාට මාව තේරුම් ගන්න පුළුවන් කියලා. පැහැදිලිද? I think you can understand me. I think you can understand me. පැහැදිලිද? මම හිතනවා ඔයාට මාව තේරුම් ගන්න පුළුවන් කියලා. අතන කිව්වේ තේරුම් ගනී කියලා. ওই දෙක හොඳට ඒ වෙනස්කම් අදහසේ වෙනස්කම් හොඳට ඔලුවට දාගන්න. හරි? මම හිතනවා ඔයාට පුළුවන් drive කරන්න කියලා. ඔයාට drive කරන්න පුළුවන් කියලා මම හිතනවා. සමහරට බැරි වෙන්නත් පුළුවන්. එතකොට I think you can drive. I think you can drive. මම හිතනවා ඔයාට drive කරන්න පුළුවන් කියලා. මම හිතනවා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා. කෙනෙක් ඔයාට එහෙම කියනවා.
මම හිතනවා නැත්නම් ඔයා තව කෙනෙකුට කියනවා. මම හිතනවා I think ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. You can speak English. I think you can speak English. මම හිතනවා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා. මම හිතනවා ඔයාට ඒ ඉඩම මිලදී ගන්න පුළුවන් කියලා. යම් කිසි තැනක යම් ඉඩමක් විකුණන්න දාලා තියෙනවා. ඉතින් ඔයාගේ හිතවතෙකුට කියනවා මං හිතනවා ඔයාට ඒ ඉඩම මිලදී ගන්න පුළුවන් කියලා. I think you can buy that land. I think you can buy that land. මම හිතනවා ඔයාට ඒ ඉඩම මිලදී ගන්න පුළුවන් කියලා. ඉතින් මේ පැටර්න්ස් දෙකම I think you will help me. මම හිතනවා ඔයා මට උදව් කරයි කියලා. I think you can help me. මම හිතනවා ඔයාට පුළුවන් මට උදව් කරන්න කියලා. ඔන්න ওই විදිහේ පැටර්න් දෙකක් තමයි මම ඔයාලට මේකෙන් පැහැදිලි කරේ මේ වීඩියෝ එකෙන්. ඊටම ලස්සනට නිවැරදිව උදාහරණ ටික අරගෙන කියලා දුන්නේ. ඉතින් ඔයාට මම මුලින් කිව්වා වගේම නිතර ඊටමත් උවමනාවෙන් හොඳින් පුහුණු වීම කරන්න ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්නේ නැහැ. මේ දේවල් ඔයා ඉගෙන ගත්තේ ඔයාට යම් කිසි ගැටලුවක් තිබුණොත් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට කෝල් එකක් දෙන්න.